YouTube channel එකට යන්න මගේ Facebook පිටුවට. ඉතින් ඇත්තටම මම Japanese language එක තමයි ඔයාලට මුලින්ම කියලා දෙන්න හදන්නේ. ඉතින් Japanese language එක ගැන interest එකක් තියෙන ඕන කෙනෙක්ට මගේ channel එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඔයාලට මොන වගේ concept ද, මොන වගේ points ද, මොන වගේ side ද, ඒ කියන්නේ grammar ද, vocabulary ද, kanji ද and speaking or listening ඔයාලට පුළුවන් comment කරන්න පල්ලෙහා තියෙන comment section එකේ. මම ඒ අනුව ඔයාලගේ අමාරු තැන් explain කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම හිතනවා මේ channel එක ඔයාලට ලොකු උදව්වක් වෙයි කියලා Japanese language එකේ ඉස්සරහට යන්න. මොකද Japanese language එක ඇත්තටම අපි දන්නවා ලොකු වියදමක් යනවා Japanese language එක ලංකාවේ ඉගෙන ගන්න ගියොත්. ඉතින් මේක ඔයාලට ලැබෙන ලොකු chance එකක් වෙන්න පුළුවන්. ඔයාලට Japanese language එක ඉගෙනගෙන ඉස්සරහට යන්න. ඉතින් Japanese language එක ගැන interest එකක් තියෙන ඕන කෙනෙක් channel එක subscribe කරන්න bell icon එක click කරලා subscribe වෙන්න. ඔයාලට පුළුවන් ඉස්සරහට අපි දාන්න බලාපොරොත්තු වෙන concepts අලුත් lessons ඕන එකක් ඒ මොහොතේම බලන්න. ඉතින් ඔයාලට තියෙනවා නම් වැඩිපුර දැනගන්න grammar part එක, වැඩිපුර දැනගන්න vocabulary, වැඩිපුර දැනගන්න listening නැත්නම් speaking මොකක් හරි ඔයාලට තියෙනවා නම් ඔයාලට පුළුවන් comment part එකේ comment කරන්න. ඉතින් මම ඒ අනුව මගේ වැඩ, මගේ lessons adjust කරගන්න. ඉතින් ඔයගලන්ට පුළුවන් මට අලුත් ideas දෙන්න. ඉතින් අපි මේ දේ කරමු ඉස්සරහට එන මාස කිහිපේ.